ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා දෙව්සුව සේවා සංවිධානය ඉදිරිපත් කරන ඉරා අඳුරුපට වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙන සියලුම දෙනාට අපි අද කතා කරන්න හදන්නේ අපිට ඔබ විසින් ඉදිරිපත් කරපු තවත් ගැටලු කිහිපයක් පිළිබඳව කුමාර මහත්මයා සමග. ඇත්තටම මේ වෙනකොට ගොඩක් දෙනෙක් අපිට ගැටලු රාශිය අපි මාධ්‍යාංශය වෙත ඉදිරිපත් කරලා තියෙනවා. ඒ අතරින් තෝරාගත්ත ගැටලු කිහිපයක් තමයි අද අපි මේ විදිහට කුමාර මහත්මයාට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ප්‍රථම ගැටලුව විදිහට මට ඉදිරිපත් කරන්න තියෙන ඔබතුමා සුව කරන්නේ ආධ්‍යාත්මික සුව කිරීම. ඒ වගේම රෝහල් වල වෛද්‍යවරු සුව කිරීම කරන්නේ භෞතික සුව කිරීම. ඒ වගේම කතා කරනවා භෞතික ජීවිතය කියලා එක පැත්තකුත් ආධ්‍යාත්මික ජීවිතය කියලා තව පැත්තකුත්. සුව කිරීම ගැන කතා කළොත් රෝහල් වල වෛද්‍යවරු කරන සුව කිරීම. එහෙමත් නැත්නම් භෞතික සුව කිරීම දකින්න පුළුවන් දෙයක්. පේන දෙයක්. අපිට ඔපරේෂන් කරනවා එහෙමත් නැත්නම් බෙහෙත් දෙනවා මේ හැම දෙයක්ම දකින්න පුළුවන්. නමුත් ඔබතුමා කරන ආධ්‍යාත්මික සුව කිරීම අපිට දකින්න බෑ. කිසිම දෙයක් දකින්න බෑ. එකපාරට කෙනෙක් සුව වෙනවා. මොකද්ද මේ භෞතික දේ සහ ආධ්‍යාත්මික දේ අතර වෙනස? මොකද්ද මේ භෞතික ජීවිතය සහ ආධ්‍යාත්මික ජීවිතය කියලා දෙකකට බෙදලා තියෙන්නේ? ඇයි මේ ආධ්‍යාත්මික කියන දෙහි කිසිම දෙයක් දකින්න බැරි? ඒක බොරුවක් කියලා තමයි ගොඩ දෙනෙක් කියන්නේ දකින්න බැරි නිසා. මොකද්ද මේක නිර්වචනය කරන්න පුළුවන් විදිහ? සියලු දෙනාටම තෙරුවන් සරණයි දෙවිහිටයි. ඉරා අඳුරුපට පළවෙනි වැඩසටහන දිවිනේ විශාල සංඛ්‍යාවක් අපි බලාපොරොත්තු වුණාට වඩා විශාල සංඛ්‍යාවක් නරඹලා අපිත් එක්ක එකතු වෙලා අපිට ඒ ගැන අදහස් දැක්වුවා. අපි තාම සන්තෝෂයටපත් වෙනවා. විශාල පිරිසක් අපි වටා එක්රොක් වීම ගැන අපේ පළවෙනි දේශනේ. ගොඩක් අය අගය කරලා කතා කරා. අපි ඒ ගැන නිහතමානීව සතුටු වෙනවා. දැන් මේ දෙවෙනි ප්‍රශ්නේ ඉතා වැදගත් ප්‍රශ්නයක්. මම බලාපොරොත්තු වෙනවා ඒකෙන් මට කරන්න පුළුවන් උපරිම පැහැදිලි කිරීම කරන්න. භෞතික දේ ගැන ඇත්තටම අපි විස්තර කිරීමේ ඒ තරම් අවශ්‍යතාවයක් නැහැ. භෞතික දේ අපි කවුරුත් දන්නවා ඇහැට පේන, කනට ඇසෙන, නාසයට දැනෙන, ඒවත් පංචේන්ද්‍රියට දැනෙන හැඟෙන දේ භෞතිකයි. බෙහෙත් දෙන එක දැන් ඔබ කිව්වා වගේ භෞතිකයි. ඔපරේෂන් කරන එක භෞතික ප්‍රතිකර්ම. භෞත වේදේ කියන්නේ භෞතික ප්‍රතිකර්ම කරන එක. ආධ්‍යාත්මික දේ කියන එක නොපෙනෙන දේවල් ටික. දැනෙන දේ. හැබැයි ආධ්‍යාත්මික දේ දකින්නත් ඉන්ද්‍රියක් තියෙනවා. ඒ තමයි 6 වෙනි ඉන්ද්‍රිය. අපි දන්නවානේ. ඇස, කන, නාසය, දිව, ශරීරය කියලා පංචේන්ද්‍රිය. මන කියලා එකක් තියෙනවා. මනස කියලා එකක්. එහෙමනම් ඒ තමයි 6 වෙනි ඉන්ද්‍රියවත් ආධ්‍යාත්මික දේ ග්‍රහණය වෙන්න නම් 6 වෙනි ඉන්ද්‍රිය තිබිය යුතුයි. මේ ස්පර්ශයටවත්, දෘෂ්ටියටවත්, මේ කනටවත්, ශ්‍රව්‍ය මාර්ගයෙන්වත් මේ ගන්ධ සුවඳ මාර්ගයෙන්වත් ආධ්‍යාත්මික දේ ග්‍රහණය වෙන්නේ නැහැ පළවෙනියෙන්. ඊළඟට මේ නොපෙනෙන දේ මිත්‍යා කියලා නේද කියන්නේ? එහෙමනම් ලොකුම මිත්‍යාවාද නිර්වාණය බෞද්ධයෙකුට. ආධ්‍යාත්මික ජීවිතේ ඉහළම දේ නිර්වාණය. මම දකින්නේ එහෙමයි. එහෙමනම් ආධ්‍යාත්මික ජීවිතය ඉහළම එකක් බොරුවක් වෙන්න ඕනනේ. එහෙනම් නිර්වාණයත් බොරු. රහත් බොරු. සෝවාන් බොරුද? සකෘදාගාමි අනාගාමි බොරුද? නොපෙනෙන දේ බොරු කියලා කියන්නේ ඒ අයගේ 6 වෙනි ඉන්ද්‍රිය නැතිකම නිසා. ඒකට කනගාටුයි. එකම දේ මේ දෙකේ සම්බන්ධයක් තියෙනවද විරුද්ධභාවයක් තියෙනවද කියලා හොයන එකයි. පළවෙනි මට කියන්න තියෙන්නේ මේ භෞතික සහ ආධ්‍යාත්මික දේ අතර විශාල පරතරයක් තියෙනවා. ඊළඟට මට කියන්න තියෙන දේ තමයි මේ භෞතික දේ සහ ආධ්‍යාත්මික දේ අතර විශාල සම්බන්ධයක් තියෙනවා. ඔබට හිතෙන්න පුළුවන් මොකද්ද මේ කියන දේ කියලා. භෞතික රෝගියෙක් සුව කරන හැටි මම කියලා දෙන්න අවශ්‍ය නැහැ. ඔබ දන්නවා. එතකොට භෞතික ශරීරයක් තුළ රෝග වෙනවා කියලා බහලා තියෙනවා. නමුත් ඔබ කොතනකදී හරි අහලා තියෙනවද? මම මේ කියන්නේ. මම නම් අහලා තියෙනවා. වෛද්‍යවරුන් තුලින් ඔබ අහලා ඇති මෙන්න මේ වචනේ අපි ශරීරයේ තියෙන රෝග ලක්ෂණ යටපත් කරනවා කියන වචනේ. අහලා ඇති. මේ රෝග ලක්ෂණ යටපත් කිරීම තමයි විශේෂයෙන් බටහිර වෙදකමක් දෙයි. මෙතනම තියෙනවා රෝග ලක්ෂණය නම් එතන යටපත් කරන්නේ රෝගේ තියෙන වෙන තැනක කියනවා. දෙක ගම වෙනවා මේ වචනේ. හරියට ඒක වාහනයක අර ඉස්සරහ තියෙන ඩෑෂ්බෝඩ් එකේ. ඒකේ එන්ජිමේ තියෙන වරද පෙන්වනවා. වරද තියෙන එන්ජින් එකේ. එතකොට ඩෑෂ්බෝඩ් එකේ තියෙන්නේ පෙන්වන ලක්ෂණ විතරයි. මේ ලක්ෂණේ නැති කරාම ලෙඩේ නැති වෙන්නේ නැහැ. ලක්ෂණේ නැති කරන්න පුළුවන් අපි හිතමු එන්ජින් එක රත් වීමක් නිසා මෙතන බල්බයක් පත් වුණා කියලා උදාහරණයක් විදිහට. මේ බල්බ් එක කුඩු පට්ටම් කරාට අර රත් වෙන එක නැති වෙන්නේ නැහැ. බල්බ් එක නිවන්න පුළුවන්. එතකොට බල්බ් එක පත් වෙන ප්‍රශ්නේ හරි. නමුත් වාහන එන්ජිම රත් වෙන එක හැමෝම තියෙනවා. මේ වගේ දේවල් තමයි මේ භෞතික ශරීරය තුළ සිද්ධ වෙන්නේ. භෞතික ශරීරය කියන්නේ අපේ අර 3D
ත්‍රිමාන ශරීරයට කියන භෞතික ශරීරය. ත්‍රිමාන ශරීරයේ රෝග ලක්ෂණ පෙන්වනවා පමණයි. ත්‍රිමාන ශරීරයට ප්‍රතිකර්ම කරන කෙනෙකුට කරන්න පුළුවන් එකම දේ රෝග ලක්ෂණ අතුරුදහන් කිරීම පමණයි. රෝගයට බලපෑමක් කරන්න බෑ. එහෙමනම් රෝගය කොතනද තිබුණේ? රෝගය තිබුණේ කෙනෙක්ගේ පස්වෙනි මානයේ. අපේ විශ්වාසයේ අනුව අපේ පිළිගැනීම අනුව තියෙනවා ශරීර තුනක් කෙනෙක්ට. සියුම් ශරීර දෙකක්. ඒ කියන්නේ භෞතික ශරීරය 3D ඒවත් ත්‍රිමාන, ඊළඟට සිව්මාන ශරීරයක් තියෙනවා කෙනෙකුට, පංචමාන ශරීරයක් තියෙනවා. පංචමාන ශරීරය කියන්නේ ආධ්‍යාත්මික ශරීරය. මෙන්න මේ ශරීරය ආධ්‍යාත්මික ශරීරය තුල තමයි මේ රෝග හට ගැනීම තියෙන්නේ. රෝගය සිද්ධ වෙන්නේ මේ පේන ශරීරය නෙමෙයි නොපෙනෙන ශරීරය තුලයි. එතකොට නොපෙනෙන ශරීරයේ තියෙන නිසා තමයි අපි කෙනෙක් මරණයටපත් වුණාන් පස්සේ ඔහුට පිළිකාවක් තිබුණොත් ඒ පිළිකාව වර්ධනය වෙන්නේ නැහැ නේද ඉතින්. ඒ තිබිච්ච තැනමයි තියෙන්නේ. ඇයි? දැන් ලක්ෂණය එහෙමම තියෙනවා. මොකද රෝගය දැන් ගියා. රෝගයේ සමග තිබිච්ච ශරීරය ඉවත් වෙච්ච නිසා ගියා. එතකොට මේ ලක්ෂණය එහෙමම ඉතුරු වුණා. වර්ධනය වෙන්නේ නැහැ. මේ රෝගයේ තිබුණේ මේ ශරීරයේ නම් ඉවත් වුණාන් පස්සෙත් මේක වර්ධනය වෙගෙන යන්න ඕනේ. හොඳ කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. දෙකම කරන්න බෑනේ. එහෙනම් පිළිගත යුතුයි මේ රෝගයේ රැගෙන කෙනෙක් ඉවත් වුණා කියලා. අද වෛද්‍ය විද්‍යාවේදී වටහිර නම් පිළිගන්නවා. මම හිතන්නේ ලංකාවේ පිළිගන්නේ නැතුව ඇති මේ ජීවය කියලා කොටසක් තිබ්බා කියලා ශරීරේ ඉවතට ගියා වෙනස් ශරීරයක් කියනවා පිළිගන්නවද කියලා මම දන්නේ නැහැ හරියට. නමුත් අපේ විද්‍යාව අනුව යන කොටසක් තියෙනවා. ඉතුරු වෙන භෞතික ශරීරයක් තියෙනවා. ඒතකොට භෞතික ශරීරයේ තියෙන ඒ ප්‍රතිකර්මයේදී භෞතික ශරීරයේ තියෙන රෝග ලක්ෂණ ඉවත් කිරීමෙන් රෝගී සුව නොවුනේ මෙන්න මේ හේතුව නිසායි. අද අපි කලින් කතා කරා වගේ මේ සියලු දෙනාම රෝගවල වලට ගියන් පස්සේ ඒක සාර්ථකුනේ නැහැ කියලා අද හතර වටින් මෙහෙනවනේ. හැම තැනින්ම කියන්නේ ගියා මලා. ඉතින් මේකෙදි මම වෛද්‍යතුමාලට දොස් කියන්නේ නැහැ. ඒ අයට කරන්න පුළුවන් උපරිම දේ ඒගොල්ලෝ කරනවා. නමුත් මෙතන තියෙන්නේ ක්‍රමවේදයේ තියෙන දුර්වලකම. ක්‍රමවේදය සාර්ථක නැහැ. ඒක බටහිරද පිළිගෙන තියෙනවනේ. ඒක නිසානේ දැන් අද වර්තමානයේ තියෙන ඔය සුවකිරීම ක්‍රමවේදයට කියන්නේ මෙකැනිකල් මෙඩිසින්. කියන්නේ කාර්මීකරණයේ ආකාරයෙන් සුවකිරීම. ඉන්ජෙක්ෂන් එකක් ගන්නවා කියන්නේ අපි ක්‍රියාවකින් සුවකිරීම. මෙකැනිකල් මෙඩිසින්. ඊළඟට ඒක දෙවෙනි අදිර විදිහට අද බටහිර පාවිච්චි කරන්නේ මයින්ඩ් බොඩි මෙඩිසින්. මනස පාවිච්චි කරලා මනසෙන් ඇණුමක් දීලා ශරීරය තුල තියෙන රෝග නිරාවරණය කිරීමේ ක්‍රමවේදය. අද ඒගොල්ලන් ඒව අපරේෂණ මට්ටමින් කරගෙන යනවා. මොකද භෞතික ශරීරයේ රෝග ලක්ෂණ යටපත් කිරීමෙන් පමණක් රෝගී සුව කරන්න නොහැකි කියලා. එහර උත්සාහ කරනවා මනස තුලින් මේ ආධ්‍යාත්මික ශරීරයට යම් ඇණුමක් ලබා දීලා රෝග සුව කරන්න. දැන් මේකේ තුන්වෙනි අදියර දියුණුම අදියර කියලා පාවිච්චි කරනවා, භාවිතා කරනවා, අදහස් කරනවා ට්‍රාන්ස්පර්සනල් මෙඩිසින් එකවත් පුද්ගලාන්තර වෛද්‍ය විද්‍යාව කියලා වචනයක් සිංහලෙන්. පුද්ගලාන්තර පුද්ගලයෙකු හරහා තවත් පුද්ගලයෙකු සුවපත් වීම. මේක තාම ලෝකේ සිද්ධ වෙනවද කියලා දන්නේ නැහැ කියලා විද්‍යාඥයෝ කියන්නේ. එහෙම වෙනවා නම් ලෝකේ තැනක දෙහික විතරක් බොහොම රහසිගතව සිද්ධ වෙනවා ඇති කියලා යාළගේ විශ්වාසයක් තියෙනවා. ඒතර අපි මේ කරන්නේ අපි ඒකත් රහසිගත වෙන්න කරන්නේ අපි ප්‍රචාරය කරන්නේ නැහැනේ. සෙනඟ වැඩි වෙන නිසා. අපි කරන්නේ ට්‍රාන්ස්පර්සනල් මෙඩිසින් කියන එක තමයි යාළගේ ක්‍රමය අනුව. කෙනෙකු හරහා තව කෙනෙක් සුවපත් කරන්න. ඒකට අවශ්‍ය බලවේග විශ්ය තුළ ක්‍රියාත්මක වෙනවා. ඒ බලවේග වල උදව්වෙන් අපි අනිත් කෙනාගේ අන්නර කිව්ව පස්වෙනි ශරීරයේ තියෙන රෝගය අතුරුදහන් කරලා දානවා. පස්වෙනි ශරීරය ආධ්‍යාත්මිකයි. ඒ fifth dimensional body කියන එක. දැන් ඇත්තටම අපේ කරන හීලින් එකට නිවැරදි ඉංග්‍රීසි වචනේ විද්‍යාත්මකව පාවිච්චි කරොත් fifth dimensional spiritual surgery නැත්නම් spiritual healing කියන එක. පස්වෙනි ශරීරයේවත් ආධ්‍යාත්මික ශරීරය තුල තියෙන ගැටලුව निराකරණය කිරීමයි. එතකොට මේ ආධ්‍යාත්මික ශරීරය තුල තියෙන ගැටලුවක් निराකරණය කරන්නට නම් රෝගයක් අතුරුදහන් කරන්නට නම් ඒ ශක්ති වුණතාවක් තියෙනවා නම් ඒක සනීප කරන්නට නම් ආධ්‍යාත්මික ශරීරයට ස්පර්ශ කරන්න පුළුවන් යම් බලපෑමක් කරන්න පුළුවන් තවත් ආධ්‍යාත්මික ශරීරයක් තියෙන කෙනෙකුට පමණයි. හැමෝටම බෑ. ඒකට දැන් අපිට බලයෙන් වැඩි කෙනෙකුටනේ බලයෙන් අඩු කෙනෙකුට බලපෑමක් කරන්න පුළුවන්. ඒ වගේ අපි සියලු දෙනාගේම ශරීර එක හා සමානව ගත්තොත් ඊට වැඩි බලයෙන් වැඩි ආධ්‍යාත්මිකතාවයක් තියෙන කෙනෙකුට බලයෙන් අඩු ආධ්‍යාත්මිකතාවයක් තියෙන කෙනෙකුගේ ශරීරයට ආධ්‍යාත්මික ශරීරයට බලපෑමක් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒකෝර මම විද්‍යාවත් එක්ක භෞතික විද්‍යාවත් එක්ක මේක සම්බන්ධයි කියලා කිව්වේ මේ නිසායි. ඒ ආධ්‍යාත්මිකතලින් ඉහළ යනකොට වෙන එක තමයි අර ෆ්‍රීකවන්සි කියන එක. මනස දියුණු වෙච්ච කෙනෙක්ගේ ආධ්‍යාත්මික ශරීරයේ සංවේදීතාවය සාමාන්‍ය කෙනෙකුට වැඩි ගොඩක් වැඩි. මේ සංවේදීතාවය වැඩි කිරීම තුළ තමයි කෙනෙක්ගේ මනස තුළ තියෙන ශක්තිය වැඩි වෙන්නේ. සාමාන්‍ය ලෙඩ වෙච්ච සාමාන්‍ය කෙනෙක්ගේ මානසික සංවේදීභාවය හුඟක් අඩුයි. ඒ මනසේ හෙවත් ආධ්‍යාත්මික මනසේ සංවේදීභාවය හුඟක් අඩුයි.
මේ සංවේදී භාවයෙන් වැඩි කෙනාට සංවේදීතාවයෙන් පහළ කෙනාට ශරීරයට හෝ මනසට බලපෑමක් කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඉහළම මට්ටමටපත් වෙච්ච බුදුන් වහන්සේ වගේ අයගේ සංවේදීතාවය ඊටාම ඉහළින් තියෙනවා. අතුරු කතාවක් විදිහට කියනවා නම් මස් මාංශ කෑමෙන් වළකින්න, සතුන් මැරීමෙන් වළකින්න මේ ඒ තත්ත්වයට ගිය කෙනාගේ භෞතික ශරීරයත් ඒ වගේම සංවේදනයෙන් ඉහළට යනවා. ඒ ආධ්‍යාත්මික ශක්තිය භෞතික ශරීරය තුලත් ක්‍රියාත්මක කරන නිසායි ඒ කෙනෙකුට නොපෙනී යන්න, අහසින් යන්න වගේ දේවල් තමන්ගේ භෞතික ශරීරයත් උපකාර කරගෙන ඒකටත් බලපෑමක් කරලා කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. ආධ්‍යාත්මික ශරීරය නොපෙනී යනකොට භෞතික ශරීරයත් නොපෙනී යනවා. ආධ්‍යාත්මික ශරීරය අහසින් යන තත්ත්වයටපත් වෙනකොට භෞතික ශරීරයට අහසින් යාමට වගේ තත්ත්වයකටපත් වෙනවා. වැඩි සංවේදීතාවයේ තියෙන කෙනෙකුට අඩු සංවේදීතාවයේ තියෙන කෙනෙකුට බලපෑමක් කිරීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන් අපි දෙවිවරු ගත්තොත් එයාලා සංවේදනෙන් ඊටාම ඉහළයි. සංවේදීතාවය ඊටාම වැඩි නිසා ඊට පහළ කෙනෙකුට ඒ කෙනෙක්ගේ මනසට බලපෑමක් කිරීමේ හැකියාව තියෙනවා. ශක්තිය අඩුවීමෙන් හානි වෙන තැනක්, ශක්තිය ගමන් කිරීමේ ඌනතාවයක් ඇතිවෙච්ච තැනකින් ඇති වෙන රෝගයක් නැවත නිරෝගී කිරීමේ හැකියාව අර විදිහට සංවේදනයෙන් ඉහළම ආධ්‍යාත්මික ශරීරයක්, ආධ්‍යාත්මික මනසක් තියෙන කෙනෙකුට කරන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන් පිළිකාවක් තැන උදාහරණයක් ගත්තොත් ඇතිලා තියෙන එතන අර්බුදයක්. අර්බුදණයකට කියන්නේ අර්බුදය ඇතිලා තියෙන මේ ජීව ප්‍රාණ ශක්තියේ ගමන් කිරීමේ නොහැකියාව අර්බුදයක්. ඒක එතන පොඩි අවුලක් ඇති කරලා තියෙනවා. ඒ අවුල තමයි එතන තියෙන්නේ. මේ අවුල නැතිකරන්න එළියෙන් ඒක හරියට අර ත්‍රස්තවාදී කරලා තියෙන තැනකට හමුදාව යොදවනවා වගේ. එළියෙන් බලයක් යදෙව්වොත් ආධ්‍යාත්මික ශක්තිය තියෙන කෙනෙක්ගේ අර විදියටම බලයක් යදවලා මෙතන සමතයකට ඉන්න ස්ථානේ පත් කරොත් මොහොතින් ඒ කැරල්ල නැත්නම් ඒ අර්බුදේ නැති වෙලා පිළිකාව වතුර දාගෙන යනවා. මේකේ භෞතික පැත්තක් තියෙනවා කියලා මම කිව්වේ ඒකයි. ඒ නිකන් හිතලා බලන්න. එතකොට මේකේ භෞතික අධ්‍යක්ෂ සිද්ධ වෙනවනේ. ආධ්‍යාත්මික කොටස සහ භෞතික කොටස සිද්ධ වෙනවා. ආධ්‍යාත්මික කොටස කියන්නේ මේ ශරීරයෙන් ඔබේ නොපෙනෙනා වූ ක්‍රියාවලිය. ඒ ශක්තිය කෙනෙක් දුන්නාන් පස්සේ මාව ගන්න උදාහරණයට මම දිවිසුවේට ගියාම මම අත තියලා සුව කරනවා, අත තියලා සුව කරනවා. මම කරන්නේ ඒ දේ. එතෙන් එන සියලු දෙනාට වැඩි මගේ සංඛ්‍යාතය වැඩි. මම මේක වැඩි කරගෙන තියෙන්නේ මට උත්පත්තියෙන් සහ මගේ තියෙන පෙර භවයේ දේවල් සහ මම මේ අවස්ථාවේ මට මාව යොදලා තියෙන මේ කාර්යය අනුව මම එක්තරා කාර්යයක් කරන්නේ. ඒක දේවෙනීමේ අනුව මම මේ පෘථිවියේ කරන කාර්යය කරන්නේ. ඒ සඳහා මට මගේ සංඛ්‍යාතය වැඩි කරගැනීම මට හැකියාව තියෙනවා. ඒ වැඩි කරපුවම මට ඊට අඩුවෙන් තියෙන කෙනෙක්ගේ ශරීරයට බලපෑම් කිරීම හැකියාව තියෙනවා. ඒ අනුව තමයි ඉරිසි කෙනෙක් සුව කරන්නේ. එයාට පුළුවන් ශරීරයට බලපෑමක් කරන්න කෙනෙක්ගේ. ඕන කෙනෙකුට බලයෙන් වැඩි කෙනෙකුට බලයෙන් අඩු කෙනෙකුට බලපෑමක් කරන්න හැකියි. ඒක ශාරීරිකවත් අපි දන්නවා පුළුවන් නේ මල්ල පුරුහෙම යනවනේ. ඊළඟට මානසිකවත් එහෙමයි. මානසික ශක්තියෙන් වැඩි කෙනා මානසික ශක්තියෙන් අඩු කෙනාව দমনය කරනවා. ශරීරයේ මනස දෙකම দমনය කරනවා. හොඳ බුදුහාම බුදුන් වහන්සේ, යේසුස් වහන්සේ උදාහරණ තියෙනවා. ඒ වගේමයි අර ආධ්‍යාත්මික ශරීරයකට බලපෑම් කිරීමේ හැකියාව තියෙනවා. හොඳම දේ අපි හොඳ උදාහරණයක් තියෙනවා බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ ළඟට එනවා ආධ්‍යාත්මික ශරීරයේ මනස තියෙන සිත තියෙන කෑල්ල විකෘති වෙච්ච කාන්තාවක් පටාචාර. එතකොට භෞතික ශරීරයේ තේලිඩේම පෙන්නවා පිස්සු ඇදිලා වේ. බුදුන් වහන්සේගේ අර විදිහටම තියෙන උපරිම ශක්තිය යොදලා උන්වහන්සේ ඉන්න ආසනෙ ඉඳලා පටාචාරාවගේ ආධ්‍යාත්මික ශරීරයට උන්වහන්සේගේ කිරණ යවන උන්වහන්සේගේ ශක්තිය යොදලා ආධ්‍යාත්මික ශරීරය සූපත් කරනවා. ආධ්‍යාත්මික ශරීරය සූපත් වහාම භෞතික ශරීරයේ තිබිච්ච පිස්සු ගතිය අතුරුදහන් වෙලා ලැජ්ජාවටපත් වෙනවා කියලා අපි පොතේ අහලා තියෙනවා. කෙනෙක් අඳනයක් දුන්නා වස්ත්‍රයක් ඇඳගන්න කියලා අපි අහලා තියෙනවා. ඉතින් ඒ කරෙත් ඒ දෙයමයි. ඔබතුමා කියන විදිහට මේ ආධ්‍යාත්මික ශක්තියයි දිව්‍ය ශක්තියයි කියන්නේ දෙකක්ද? ඒ වගේම තමයි ගොඩ දෙනෙක් අහන ප්‍රශ්නයක් එයාලටත් ආධ්‍යාත්මික ශක්තියක් තියෙනවා. යම් තලවල ඉන්නවා ඒගොල්ලෝ. ඒගොල්ලන්ට මේක දිනු කරගන්න ඕනේ. කොහොමද ඒගොල්ලෝ දිනු කරගන්නේ? ඒ වගේම තියෙන ගැටලුවක් තමයි ඇත්තටම මේ ආධ්‍යාත්මික ශක්තිය කියන එක හැමෝටම ළඟා කරගන්න පුළුවන් දෙයක්ද? ඔබතුමා මේක ගැන දන්න මතය මොකක්ද? ඔබ අහුව ප්‍රශ්නෙට මට පිළිතුරු දෙන්න පුළුවන් මේ ආකාරයෙන්. ආධ්‍යාත්මික ශක්තිය දිව්‍ය ශක්තිය කියන්නේ දෙකක්ද කියන එක. ඉතින් අපි එතකොට මේ දෙක ගැන ඉස්සලා දැනගෙන ඉන්න මොකද්ද ආධ්‍යාත්මික ශක්තිය කියන්නේ කියලා. ආධ්‍යාත්මික ශක්තිය කියන එක වචන කීපයක එකතුවක්. අදි ආත්ම ශක්තිය කියන වචන තුනේ එකතුවක්. අදි කියන එක අපි දන්නවා. උපරිමේ තලට ගියම අදි කියනවා. වැඩි කියන තේරුම. ආත්ම කියන එක බුද්ධ ආගමේ අය පාවිච්චි කරන්නේ නැහැ. බුද්ධ ආගමේ අය ආත්මයක් නැහැ කියලා විශ්වාස කරන්නේ. ඒ අය ඒ වෙනුවෙන් යොදා ගන්න වචනේ තමයි ඒ වෙනුවෙම කියන එකත් වැරදි. විඥානය කියන එක පාවිච්චි කරන්නේ. ශක්තිය කියන එක කාටවත් රහසක් නෙමෙයි ඒක දන්නවා. එහෙමනම් මේ කියලා තියෙන ආධ්‍යාත්මික ශක්තිය කියන එක බෞද්ධයාට
එනකොට එන්න ඕනේ හරිනම් අදි විඥාන ශක්තිය කියලා. මම දැන් හරි අදි විඥාන ශක්තිය. එතන මොකද්ද විඥාන ශක්තිය කියන්නේ? අඩුම ගානේ අපි කෙනෙක් දැනගන්න ඕනේ අදි ආත්ම ශක්තිය කියන්න කලින් අදි කැලල පැත්තකද ආත්ම ශක්තිය කියලා එකක් අපි දාලා තියෙනවා. අපි දන්නවා ආත්ම ශක්තිය තියෙන කෙනෙකුට ඕන දෙයක් දිනන්න පුළුවන් කියලා. ආත්ම ශක්තිය තියෙනවා නම් දිනනවා කියලා. එහෙමනම් අධ්‍යාත්ම ශක්තිය කියන එක ගැන කතා කරන්න දෙයක් නෑ. ඊට වඩා බොහොම ඉහළින් ගිය එකක්. ඉතින් මෙන්න මේ ටික හිතාගත්තොත් ඉස්සෙල්ලාම ආත්ම ශක්තිය වර්ධනය කරගත්තොත් ආත්ම ශක්තිය තියෙන්නේ මෙතන හදවතේ. මොළේවත් ඇඟේවත් කොහෙවත් ආත්ම ශක්තිය නෑ. ආත්ම ශක්තිය ඇති වෙන්නේ තමන්ගේ හදවත තුලයි. එහෙමනම් මේක හරියටම හරි උදාහරණේ හදවත තන මොනවද ක්‍රියාත්මක වෙන්නේ? විඥානේ ක්‍රියාත්මක වෙන්නේ කොතනද කියලා බුද්ධ දේශනාවේ පැහැදිලිවම තියෙනවා. විඥානේ අපේ ශරීරේ අඩපතක් ලේ ධාතු ආශ්‍රය කරගෙන ගුහා ශරීරං හදයන් කියලා බුදුන් වහන්සේගේ වචනේ. හෘදේ වස්තු ආශ්‍රිතව ගුහාවක් කරගෙන සයනය කරනවා කියලා තමයි උන්වහන්සේ දේශනා කරන්නේ විඥාන කියන ශක්තිය. එහෙමනම් අපි හදවත තුළ තියෙන මේ හැඟීම් දනවන ස්ථානයේ තියෙන විඥානයේ ශක්තිමත් කිරීම තුළින් මේ අදි විඥාන ශක්තිය ළඟා කරගන්න පුළුවන්. ඒකවල මේක අහුවනේ දිව්‍ය ශක්තිය දෙක ඇති. අපිට හරියටම දෙවියෝ මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්නේ දෙවියන්ගේ ශක්තිය මේ ආකාරයෙන් දෙවියෝ මේ ආකාරයෙන් කියලා නිර්වචනය කිරීමේ කිසිම හැකියාවක් නැහැ. හේතුව මම මිනිසෙක් නිසා සහ ඔබත් මිනිසෙක් නිසා. මම කිව්වොත් යමක් ඔබට ඒක තේරෙන්නේ නැහැ. ඊළඟට මට හරියටම දෙවියෝ මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා කියලා කීමේ මට හැකියාවක් නැහැ. දෙවි කෙනෙක් හෝ දිව්‍ය ශක්තිය හෝ හරියටම කියන්න පුළුවන් දෙවි කෙනෙකුට කොහොමයි. එහෙම නැත්නම් දිව්‍යත්වයේ අභිභවාගිය බ්‍රහ්මතලයේ ඉන්න කෙනෙකුට හෝ බුදුන් වහන්සේ වගේ ඒ තල සියල්ල අභිභවාගිය කියන උත්තරයකට විතරයි කියන්න පුළුවන්. අපේ මට්ටමේ ඉන්න කෙනෙකුට අපිට ඉන්න දෙවි කෙනෙකු නිර්වචනය කරලා පෙන්වන්න අපහසුයි. හැබැයි එක දෙයක් තියෙනවා. මේ දිව්‍ය ශක්තිය කියන එකයි අදි ආත්ම ශක්තිය කියන එක දෙකයි මම දකින්නේ එකම දෙයක් විදියටයි. ඒක නිසායි අපි පාවිච්චි කරන්නේ දිව්‍ය ආධ්‍යාත්මික ශක්තිය කියන එක පාවිච්චි කරන්නේ. මොකද අදි ආත්ම ශක්තිය දිව්‍යත්වයේ පෝෂණය වෙච්ච එකක්. නියම දිව්‍යත්වයෙන් පෝෂණය වෙච්ච ශක්තිය කෙනෙක් නරකට පාවිච්චි කරන්නේ නැහැ. මම කියන්නේ මන්ත්‍ර ගුරුකම් වල තියෙන දේවල් අධ්‍යාත්ම ශක්තිය නෙවෙයි. ඒවා යම් ශිල්ප ක්‍රම. ඊළඟට මනස දියුණු කරගත්ත කෙනෙකුට නරක දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඒක දිව්‍ය තලයේ කියලා මම විශ්වාස කරන්නේ නැහැ. දිව්‍ය කිව්වොත් දෙවිවරුත් ඉන්නවා හොඳ කරන නරක කරන දෙකම. නමුත් අපි මෙතන පාවිච්චි කරන්නේ දිව්‍ය ආධ්‍යාත්මික ශක්තිය සූ කිරීමට යහපත් දෙයක් විතරයි. කෙනෙක් ආධ්‍යාත්මික තලයේ තමයි මටත් කතා කරලා කියනවා. අපිට තියෙනවා දැන් විශේෂ එකක් කියනවා අපි දේවසු මාධ්‍ය කට්ටිය hina වෙන අවස්ථාවක් තමයි අන්න බලෙක් කතා කරන්නේ. මම ඇහුවාම කියනවා මට බලයක් තියෙනවා කියලා අනෙක් කෙනෙක් ඇවිල්ලා සරාම්ෙන් ඉන්නවා. අපේ කට්ටිය නම දාලා තියෙන්නේ බලයි කියලා. ඉතින් මම කියන්නේ බලයක් තියෙනවා නම් සමාජෙට යහපතක් කරන්න. මාව හම්බෙන්න දෙයක් නැහැ. ඒක වර්ධනය වෙයි. නැත්නම් වර්ධනය කරගන්න තමන් දැනගන්න ඕනේ තමන් මේ කරපුවා. එක්කෙනෙකුට එක්කෙනෙකුට ක්‍රමයක් වෙනස්. ආධ්‍යාත්මික ශක්තිය. මගේ දේ ගොඩක් වෙනස්. මගෙන් ගොඩක් අය අහනවා ඔබ මේක වර්ධනය කරගත්තේ කොහොමද කියලා. භාවනා කරලා නොඑක වහනවා. මම දන්න විදිහට මම කිසිම දෙයක් එහෙමනම් කරලා නැහැ. හැබැයි මම ඇවිල්ලා තියෙනවා යම් කිසි රාජකාරියකට මේ පොළොවට. රාජකාරියකට අතර දේවකාරියකට. මම මේ කාර්යය තමයි මෙතන සිද්ධ කරන්නේ. මගේ සුව කිරීම හරහා මම මිනිස්සු මගේ කියන දේ අහන පිරිසක් බවට පත් කරගන්නවා. පත් කරගෙන මම යහපත් දේවල් කියලා දෙනවා. යහපත් සමාජයක් ඇති කරන්න පුළුවන් දේවල් මම කියලා දෙනවා. යහපත් ආධ්‍යාත්මික ජීවිතයකට යන්න ඕන කාරණු කියලා දෙනවා. ඒ තුලින් මේ සමාජය විනාශ වෙලා යන එක, මේ ලෝකෙ විනාශ වෙලා යන එක යම් කිසි මට්ටමකට පාලනය කරගන්න පොඩි හැකියාවක් හරි අපිට තියෙනවා කියලා විශ්වාස කරනවා. ඒ දේ තමයි අපි කරන්නේ. එහෙම නැතුව මම මේ භාවනා කරලා 이르දි කරලා නොඑක් දේවල් ලබාගත ශක්තියක් මගේ ළඟ නෙවෙයි තියෙන්නේ. මම භාවනා කරලා තියෙනවා. ස්වාමීන් වහන්සේලා මගේ ගුරුවරු ඉන්නවා. ඊශ්වර මගේ ගුරුවරු ඉන්නවා. මම සියලු දෙනාගේ ඉගෙන ගත්ත කෙනෙක්. ඒ වගේම යම් උදව්පකාර ලබාගෙන තියෙනවා. හැබැයි මට මේ සුව කිරීම ක්‍රමවේදයේ තනි ක්‍රම දෙවියන්ගේ ඉගැන්වීම් වලින් ලැබිච්ච දෙයක්. මාව එකඟතාවයකට පත් කරගෙන යම් කිසි දිවි තලයක වසර 3ක කාලයක් මගේ ඉගැන්වීම් කටයුතු තිබුණා. මම මේවා කියන්නේ මේ ප්‍රශ්න අහපු නිසායි. නැත්තම් මේවා කෙනෙකුට මනසට ගෝචර වෙන්නේ නැහැ. ඉතින් එහෙම ගෝචර නොවන කෙනා කරුණාකරලා මේ මම කියන දේ මනසින් ඉවත් කරගත්තට ප්‍රශ්නයක් නැහැ. පිළිගන්නයි විතරක් පිළිගන්න. මොකද නොපෙනෙන තල තියෙනවා. ඒ තල වලට යම් යමකට ප්‍රවිෂ්ඨ වීම හැකියාවක් තියෙනවා. ආධ්‍යාත්මික ජීවිත පුරුදු අය, බණ භාවනා පුරුදු අය, යම් ආගමනුකූල දේවල් කරන අයට මම මේ කියන දේවල් අලුත් දේවල් නෙවෙයි. එයාලත් මේ වගේ අත්දැකීම් තියෙනවා. ඉතින් ඒ අනුවම කියන්නේ හැබැයි කෙනෙකුට තමන්ගේ ආධ්‍යාත්මික தත්ත්වය දියුණු කරගන්න ඕන නම්, දිව්‍යත්වයට ළඟා වෙන්න ඕන නම් මම පොඩි ක්‍රමයක් විතරක් කියලා දෙන්න. මොකද පළවෙනියෙන්ම ඉරිෂියරුන්ගේ ගැනීම අනුව දිව්‍යත්වයේ කරා ප්‍රවිෂ්ඨ වෙන්න කැමති කෙනාට කරුණු හතරක් තියෙනවා සම්පූර්ණ කරගන්න. ආධ්‍යාත්මික ජීවිතය දියුණු කරගන්න කැමති කෙනා. ඒ කරුණු හතර තමයි ප්‍රීතිය අංක 1. 2 සෞන්දර්යය. තමන්ගේ සෞන්දර්යයේ පැත්තේ ජීවිතේ සෞන්දර්යාත්මක පැත්තක් තියෙන්න ඕනේ. ප්‍රීතිමත් පැත්තක් තියෙන්න ඕනේ.
ඊළඟට තමයි ආදරය නැත්නම් ප්‍රේමය. කරුණාව, ධන, මෛත්‍රිය සමානයි ප්‍රේමය කියලා මම උගන්වන්නේ. ඒතර ඒ දෙක සහිත ආදරය. මොකද කරුණාව සහ මෛත්‍රිය තියෙන කෙනා පරාර්ථකාමී. ආදරය කියන්නේ පරාර්ථකාමී දෙයක්. මම කියන්නේ අර ආත්මාර්ථකාමී ප්‍රේමය අර සමාජයේ තියෙන එක ගැන නෙවෙයි. පරාර්ථකාමී සිදු කරන දේ. දැන් අපි දෙව්සුවේදී කරන්නේ ආදරය දැක්වීමක් වෙනසුන්ට. ඒ තුල ආත්මාර්ථයක් නැහැ. මෙන්න මේ ආදරය තියෙනවා. ඊළඟට නිර්මාණශීලීත්වයක් තියෙනවා. නිර්මාණශීලීත්වය ප්‍රගුණ කරන භාවනා ක්‍රම තියෙනවා. මමත් හදාarලා තියෙනවා. මේ නිර්මාණ බුද්ධිය වැඩි කරගන්න පුළුවන්කම තියෙනවා. මහරිෂි මහේශකතුමාගේ භාවනාවක් තියෙනවා. ඒක නිර්මාණ බුද්ධිය වැඩි කිරීමේ භාවනා ක්‍රම. අපිත් හදාarලා තියෙනවා. ඒ වගේම බුදුන් වහන්සේගේ තියෙන විදර්ශනා භාවනාවක්. නිර්මාණ බුද්ධිය ප්‍රඥාව අවදි කිරීමේ භාවනාව, විදර්ශනා භාවනා ක්‍රම කීපයක්ම තියෙනවා. රාශියක් තියෙනවා. කෙනෙක්ගේ තුල සදාහටම නොනැසී පවත්නා ප්‍රීතියක් ජනිත කරගෙන ඉන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක හෘදය අභ්‍යන්තරයෙන් හැමදෙස්සෙම ගන්න තියෙන ප්‍රීතියක්. හැබැයි මේ ප්‍රීතිය පවත්වාගෙන යන්න නම් එයා අනිවාර්යයෙන්ම අවිහිංසාවේ සිටින පුජ්‍යල බවටපත් වෙනවා. නැත්තම් ප්‍රීතිය අතුරුදහන් වෙනවා. තණ්හාව තමන් අයියෝ මට මේක ලැබුණේ නැහැ නේද කියලා ප්‍රීතිය අතුරුදහන් වෙනවා. මේ හැම දෙයක් තුළම බුද්ධ දර්ශනේ බොහොම ලස්සනට තියෙනවා. මොකද ඔය තණ්හා, ක්‍රෝධ, ද්වේෂ, මාන, ඔය උද්ධච්ච, ඔය කරුණු ටික තියෙන කිසිවෙකුට ප්‍රීතියෙන් ඉන්න බෑ. ඒක නිසා පළවෙනියෙන්ම තමන් ප්‍රීතියෙන් ඉන්න ඉගෙන ගන්නවා. දැන් මම කතා කරන්නේ බෞද්ධ පිරිස විතරක් නොවන නිසා මම මේ දේවල් හොවා දක්වන්නම පෙළඹෙන්නේ නැහැ. නමුත් තමන්ට ප්‍රීතිය ඇති කරගන්න පුළුවන් අන්‍යයන්ටවත් තමන්ටවත් කරදරයක් නැතුව ජීවත් වෙනකොට කියලා මට කියන්න පුළුවන්. විශේෂයෙන් තමන්ගේ ප්‍රීතිය නැති කරන දේවල් ටික තමන් හොයා ගන්න ඕනේ. ප්‍රීතිය නැති කරන දේවල් තමයි ප්‍රධාන වශයෙන්ම තණ්හාවත්, ඊර්ෂ්‍යාව, ක්‍රෝධ වගේ හැඟීම්. මේ නරක හැඟීම් ටිකෙන් විශේෂයෙන්ම මෝඩකම. මොකද මේ සියල්ලම මෝහය කියන එකේ මෝහය කියන මාතෘකාවේ අනුමාතෘකාව විදිහට අපි දකින්නේ. මෝහය කියන්නේ මෝඩකම. මෝඩකමින් තොරව සියලු දෙනා තුලම ඉන්න මිනිසයා මාවයිනිමයි කියලා තමන් කෙනෙක් හිතනවා නම් ඒතකොට තණ්හාවටපත් වෙන ඊළඟට අපි මැරෙනවා කියන හැඟීම අපි ළඟ තියෙනවා නම් අපි කෙටි කාලයකට ජීවත් වෙන්න ඇවිල්ලා තියෙන්නේ. මේ කෙටි දවස් කීපෙ ඊටාම සතුටින් අනිත් අයත් එක්ක සතුටින් ගත කරනවා කියලා. එහෙමයි ඕන තරම්. ඉන්නවා කියනවනම් තමන්ගේ අවශ්‍යතා අල්පනා. පළවෙනි එක. අල්පේච්ඡතාව බුදුන් වහන්සේ දේශනා කරා. යේසුස් වහන්සේ ජීවිතේම පෙන්වනවා. අල්පේච්ඡතාව. උන්වහන්සේ කරේ දාගෙන යන බෑග් එක විතරයි තිබුණේ මම දන්නේ විදියට. ගියක් දොරක් තිබුණේ නැහැ. උන්වහන්සේ අල්පේච්ඡතාව ගැන කතා නොකරලා අල්පේච්ඡතාවේ පෙන්වපු කෙනෙක්. බුදුන් වහන්සේ කෙලින්ම දේශනේ තිබ්බ උන්වහන්සේත් පෙන්වුවා. ඒක නිසා අපේ ශාස්ත්‍රවරයන් වහන්සේලා අපේ නායකයෝ ඊර්ෂ්‍යාව කිසිම දෙයක් නැති අය. ඒතකොට අල්පේච්ඡතාවයටපත් වෙලා තියෙන්නේ තමන් තුල සතුට විතරක් ඇති කරගෙන තියෙනවා. නිර්ආමිෂ ප්‍රීතිය. ආමිෂයක් නිසා නොවන ප්‍රීතිය. නිර්ආමිෂයි. ඒ නිසා මේ ප්‍රීතිය නොනැසී පවතිනවා. මේක අනිවාර්යෙන් ආධ්‍යාත්මික දියුණුව වැඩි කරගන්න කෙනෙක්ට අර බලය වැඩි කරගන්න කෙනෙකුට මේක අනිවාර්යෙන් අවශ්‍යයි. කෙනෙක් මුදලට රුචි වුණොත් එතන ආධ්‍යාත්මික දියුණුවක් වෙන්නේ නැහැ. මම මේකයි කියන්නේ. කවුරු හරි කෙනෙක් ආධ්‍යාත්මික ශක්තිය දිනනවා කියලා යම් යම් ප්‍රතිහාරය පානවා කියලා කිව්වොත්, ලෙඩසුව කරනවා කියලා කිව්වොත්, මොන හරි කරනවා කියලා කිව්වොත්, එයා කෙනෙක්ගේ මුදලක් ගන්නවා නම් එතන බොරුවක් කරන්නේ. විශේෂයෙන් අසනීපයක් තියෙන කෙනෙක්ගේ මුදල් ගන්නවා කියන්නේ දුකටපත් වෙච්ච කෙනෙක් කෙනෙක්. ඒතකොට එයාගේ හදවතේ තියෙන තත්ත්වය අපිට හිතා ගන්න පුළුවන්. එයාගේ හදවතේ මානසික ස්වභාවයක් නැහැ. අහිංසක චේතනාවක් තියෙන කෙනෙක් තමන්ගේ අතින් කීයක් හරි දෙනවා මිස සමහර ඇත්තටම අපි අගය කරන සමහර වෛද්‍යවරු එහෙම ඉන්නවා. බේත් දීලා ගෙදර යන්න වාර සල්ලි තියනවද කියලා දීපයි මගේ නමේ මම දන්නවා. අපි මේ වෛද්‍යවරුන්ට බයිනවා කියලා මතයක් තියෙනවා. අපි එහෙම බලින්නේ නැහැ. අපි ක්‍රමවේදවල යම වැරදි කියනවා මිසක්. ඉතින් කවුරු හරි එහෙම කරනවා නම් ඒක උතුම්. හැබැයි මුදලක් ගන්න තැනක එයා තුල නිර්ආමිෂ ප්‍රීතියක් පහළ වෙන්න විදිහක් නැහැ. මොකද හේතුව මුදල ආමිෂයක්. එතකොට මුදල් අරන් ලෙඩෙක්සුව කරොත් එතන නිර්ආමිෂ ප්‍රීතියක් නම් පහළ වෙන්නේ නැහැ. එතකොට මේ ප්‍රීතිය නැති කෙනා තුල ආධ්‍යාත්මික දියුණුවක් තියෙන විදිහක් නැහැ. කම බොරුව. එහෙනම් බුදුන් වහන්සේලා තිබුණා සියලු රජවරුන්ට මේ බුද්ධ ධර්මය හොඳ ගානකට විකුණන්න. බුදුන් වහන්සේලා එහෙම මොනවද තිබුණේ නැහැ. අද නම් ධර්මයේ විකුණනවා අපිට පේන එක එක ගණන් වලට. නමුත් බුදුන් වහන්සේ වෙක් නැහැ. මොකද නියම ධර්මය Taman තුල ප්‍රීතිය උපරිමයෙන් ජනිත වෙන කෙනෙක් විකුණන්නේ නැහැ. මේ මනස මුරුදු භාවයට ගන්න ඉතාම හොඳ දෙයක් තමයි సౌందර්යය. సౌందර්යය තුලින් කවදාවත් තද හැඟීමක්, තද හිතක් ඇති වෙන්නේ නැහැ. මේ හිත මුරුදු වෙන්න ඕනේ. මුදු අනතිමානි කියලා කිව්වේ. මේ මුරුදු හදවතක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මේ කරුණු හතර නැතුව කෙනෙකුට ආධ්‍යාත්මික හදවතක්, ආධ්‍යාත්මික විඥානයක් ඇති කරගන්න කවදාවත් ලැබෙන්නේ නැහැ. ඒක බුදුන් වහන්සේ අපි දන්නවා හොඳම సౌందර්යවාදී. ඒක දන්නේ නැත්නම් හොයලා බලන්න. ඊළඟට ආදරේ උපරිමයෙන්ම තීර්චයි. යේසුස් වහන්සේ ගැන කවුරුත් දන්නවා ප්‍රේමී හිලින් කතා කරපු කෙනා. බුදුන් වහන්සේ ගැන දන්නවා. අපි ප්‍රධාන දෙන්න ගත්තොත් උන්වහන්සේලා ඊළඟ ඍෂිවරු බොහොම ආදරෙන් සලකන අය අනිත් අයට. සතාර සීපාවට බව බොහොම ආදරෙන් සලකන අය. ඒ ආදරේ තියෙනවා. අපි ඝාතන හෙලා දැක්කේ සත්ව ඝාතන, මනුෂ්‍ය ඝාතන අපි හෙලා දකිනවා.
ඇයි සත්ව ඝාතනය තුළ තද කෙනෙක් ඇති වෙනවා. මෙතන ආදරේ නැති වෙනවා. එතකොට මෘදුකමක් නැති වෙනවා. සෞන්දර්යයක් දකින්නේ නැහැනේ. ගස්කොළන් විනාශ කරන කෙනා සෞන්දර්යයට සම්පූර්ණයෙන් ප්‍රතිවිරුද්ධයි. සත්තු ඝාතනය කරන කෙනා සෞන්දර්යයට සම්පූර්ණයෙන් ප්‍රතිවිරුද්ධයි. ඒව කර කර මස් කන ගමන් වටේ තියෙන ගස් ටිකට හානි කරන ගමන් ආධ්‍යාත්මික ශක්තිය කතා කරනවා. මම දැකලා තියෙනවා සමහර බණ භාවනා කරන ස්ථානවල සුද්ධ පවිත්‍ර කරනවා ගස් කොළන් කපලා දාලා. කිසිම අවශ්‍යතාවයක් නැහැ. හේවන තිබිච්ච තැන්. ඒ ගමම කියනවා මං යම් මට්ටමක ඉන්නේ. ඉතින් මට hina යනවා. මේ මට්ටම මං දන්න හන්දා. ඒක හන්දා තමයි බුදුන් වහන්සේ ගහක කොළයක් කඩන්නවත් අනුදැනව දාලේ නැත්තේ. මේ කරුණ තුන. හතරවෙනි එක තමයි නිර්මාණශීලී බුද්ධිය. ඒවත් ප්‍රඥාව අවදි වෙන්න ඕනේ. මේ කරුණ හතර තුල තමයි යහපත් විඥාන මට්ටමක් ඇති වෙන්නේ. යහපත් විඥාන මට්ටම තමයි අධිමානසික සත්‍යවත් ආධ්‍යාත්මික ශක්තිය ඇති වෙන්නේ. ඊළඟට එනවා අර grace of God කියලා කතෝලිකාගේ වෙනව ගන්නන ආශිර්වාදාත්මක මනස කියන මට්ටම. ආශිර්වාද කියන්නේ සම්පූර්ණ මුළු විශ්වයේම ආශිර්වාදය ලැබිච්ච මනසක් යාට ඇතෙනවා. විශ්වයේ ආශිර්වාදය තමයි බලය, ඒවා ශක්තිය තියෙන්නේ. අපි කියන්නේ spiritual powers කියලා. අධිමානසික බල, දිව්‍ය බල කියලා කියන්නේ. ඒව ලැබෙන නම් මේ මූලික කරුණු හතර සම්පූර්ණ වෙන්න ඕන. හැබැයි මේ මූලික කරුණු හතර සම්පූර්ණලා ටිකින් ටික ඉදිරියට යන කෙනා අනිවාර්යයෙන් ඒ ආශිර්වාදය ඔස්සේ උත්තරීතර දිව්‍යත්වය කියලා කියන්නේ මම උත්තරීතර දිව්‍යත්වය කියන්නේ නිර්වාණයටයි. කියන්නේ දිව්‍යත්වයේ උත්තරීතර தත්ත්වය. දිව්‍යත්වයේ අභිභවාගී தත්ත්වය. සාමාන්‍ය කියන්නේ දිව්‍යත්වයේ අභිභවාගී බ්‍රහ්ම කියන්නේ දේව කොටසක්. ඒ අභිභවාගී තැන උපරිම තලය නිර්වාණයයි. මේ කරුණු හතර කෙනෙක් සාක්ෂාත් කරගත්තොත් තමන්ගේ ආධ්‍යාත්මික පැත්ත වැඩි කරන්න පුළුවන්. ඉතින් පළවෙනියම ප්‍රීතිය. මගේ මාතෘකාවම තියෙනනේ සතුටින් ඉන්න කියන එක. සතුට තමන් තුළ නොනැසී ජනනය කර ගැනීමේ හැකියාව පළවෙනියෙන් තියෙන්න ඕනේ. සතුට නැති වෙන හේතු කවුරු හරි නැති කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම. බොහොම ලේසි. සතුට ඇතිලා තියෙන ද්‍රව්‍ය නිසා. හේතු නිසා එක්ක පුජ්‍යලේ එක්ක ද්‍රව්‍යයක් මොනවා හෝ ආමිෂයක් නිසා. ආමිෂ ටික තමා තුළින් ඈඩ් කර තබා ගැනීමෙන් නිර්ආමිෂ ප්‍රීතිය ඇති වෙන්න පුළුවන්. ඒ ප්‍රීතිය කවදාවත් නැති වෙන්නේ නැහැ. ඇයි? නැති වෙන්න තියෙන හේතු නැහැ. ඒක නිසා ලෝකයේ තියෙන සියල්ල යථා ස්වභාවයෙන් දැනගැනීමේ නුවණ තියෙන්න ඕනේ. එතකොට අර බුදුන් වහන්සේ කිව්වේ ඒකයි. පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස නකම්පති. නකම්පති. කම්පා වෙන්නේ නැත්නම් අෂ්ටලෝක ධර්මයේ කෙනෙක් එයා හැමදාම සතුටින්. මේන් හතරයින් අපි කම්පා වෙන්නේ. ලාභ යසයස ආදී වශයෙන් තියෙනවා. හොඳ පැත්ත සහ නරක පැත්ත. හොඳ පැත්ත නම් ඉතින් අපි කම්පා වෙන්නේ සතුටටපත් වෙලා පාටි දෙමෙමේ. නරක හතරෙන් වැඩිපුරම අපිට බලපාන්නේ. අනිත් හතර පැත්තකට දාමුකෝ. සල්ලියක් හම්බුනාම වැඩි සන්තෝෂයටපත් වෙන වෙන්න කෙනෙකුට පුළුවන්. ආයාසින් හරි පුළුවන්. එතකොට ප්‍රශංසාවක් හම්බුනාම නිහතමානී වෙන්න ලොකු ආයාසයක් ගන්න තු පුළුවන්. ඒ කමන්නේ හොඳයි කියලා ඉන්න පුළුවන්. අපිට අමාරු හතර තියෙන්නේ මේ හතරෙන් අනිත් පැත්තේ හතර. දුක, වේදනාව, පරාජය. මේවා තමයි අපි දරා ගන්න අමාරු. මෙන්න මේ හතර පාලනය කරගත්තොත් අපි 75 50 නෙමෙයි 75 දිනු වෙනවා. ඒක නිසා මේ කරුණු 8න් අර අපි අකමැති හතර දිනන්න ඉගෙන ගන්න. එතකොට මේ ආධ්‍යාත්මික ජීවිතය හරි ඉක්මනින් Tamanට ලබා ගන්න පුළුවන්, දියුණු කර ගන්න පුළුවන්. එතකොට ඒ ආධ්‍යාත්මික ශක්තිය Tamanට නිකම් වෙනවා. Taman ආධ්‍යාත්මික ජීවිතයකට හවුල් වුණාම ආධ්‍යාත්මික බල, ආධ්‍යාත්මික ශක්තිය ලැබෙනවා. හැබැයි ඒ ලැබෙන වෙලාව වෙනකොට ඔබේ ඔය අර ඉල්ලීම් කරන අයගේ තියෙන ඒ හැඟීම නැතිලා ගියේ. ඒ කියන්නේ දැන් ඉල්ලන්නේ ඒකට නෙමෙයි. රටට පෙන්වන්න, ලෝකෙට මැජික් පෙන්වන්න, ප්‍රාතිහාර්ය පෙන්වන්න, සුව කරලා නමක් හදාගන්න, අන්න අරයට මේ බලය තියෙනවා කියලා කියාගන්නනේ දැන් වෙන්නේ. හැබැයි අර තත්ත්වයටපත් වෙච්ච කෙනා තුළ නිකම්ම මේ වොමනාව නැති වෙලා යනවා. මම දන්නවා මේ වගේ ශක්තිය තියෙන ගොඩාක් ඉන්නවා. මම මගේ යන ක්‍රමයක් තියෙනවා, මගේ යන පාරක් තියෙනවා, යනවා මම සුව කරනවා ලක්ෂ ගණන්. නමුත් තව අය ඉන්න සුව කරන්න පුළුවන් වුණාට කිසිම සුව කරන්නේ නැති අය ඉන්නවා. ඇයි හේතුව? ඒ අය ආධ්‍යාත්මික දියුණුව ලබලා තියෙන්නේ. මම ඒක දන්නවා පැහැදිලිව. හැබැයි ඒ ආධ්‍යාත්මික දියුණුව උපරිමයට ගිය නිසා ඒ අයට අර කීර්ති ප්‍රශංසා ඕනේ නැහැ. ඒ අය ඒකෙන් ඔබට ගෙන් තියෙන්නේ. අපි කීර්ති ප්‍රශංසා බලාපොරොත්තු වෙන්නේ නැහැනේ. නමුත් මෙන්න මේ වගේ කීර්ති නාම නිසා අපි දකින්න සමහර අය ආධ්‍යාත්මික කාන්තා පිරිස ඊළඟට පිරිමි පැවිදි නොපැවිදි ඒ ආදී වශයෙන් නොයෙක් දෙනා ඉන්නවා. ආධ්‍යාත්මික ශක්තිය අපිට තියෙනවා, අපිට මෙච්චර තියෙනවා කියලා බොහොම ප්‍රචාර දාගෙන නොයෙක් ඒවා දාගෙන නංගන් තියාගෙන බෝඩ් ගහගෙන හමු වෙන්න මේ නම්බරෙන් කතා කරන්නේ. ඊළඟට සම්මාන ගන්නවා ආධ්‍යාත්මික ශක්තිය ආවලාට තියෙන ඒ නම් මුලට දාගෙන නොයෙක් ඒවා. මම පැහැදිලිව කියනවා කිසිම ආධ්‍යාත්මික ශක්තියක් නැත. ආධ්‍යාත්මික ශක්තිය තියෙන කෙනා ඒ தත්ත්වේ අභිභවා ගිහිල්ලායි තියෙන්නේ. එයාට සම්මානයක් කවදාවත් දෙන්න හම්බෙන්නේ නැහැ. මොකද එන්නේ නැහැ. මොකද එයා ඒකේ හරයක් දකින්නේ නැහැ. සැබෑවීම දිව්‍ය ශක්තිය තියෙන කෙනා කිසිම සම්මානයක් ගන්නෙ නැහැ. බුදුන් වහන්සේට සම්මාන දෙන්න පුළුවන් වුණාද කාට හරි? යේසුස් වහන්සේට අදවත් බෑ සම්මාන දෙන්න කාටවත්. උන්වහන්සේලා ඒ මට්ටමේ පහු කරගෙන ගිහිල්ලා තියෙන්නේ. ආධ්‍යාත්මික ශක්තිය ඔබ ලැබුවොත්
ඔබත් එදාට කිසිම ගෞරවයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. කෙනෙක් ආවොත් අපිට සුව කරන්න දෙන්න කියලා රහසේ සුව කරලා යවයි. මම දන්නවා එහෙමයි ඉන්නවා. ඇහුවොත් කියන්නේ නෑ මම එහෙම කරේ නෑ කියලා මගහැරලා එලා ඉන්නවා. හැබැයි හැකියාව තියලා ඉන්නවා. ඒ අය එහෙම නොකරන්නේ ඒ ප්‍රචාරය අවශ්‍ය වෙන ජනප්‍රියතාවය අවශ්‍ය වෙන මුදල් අවශ්‍ය වෙන තත්ත්වය අභිභවගින් ඉවරයි. සැබවින් සිදුවෙන්නේ ඒ දේ. මම මේ කියපු කරුණු හතරෙන් අපිට ආධ්‍යාත්මික ජීවිතය ළඟා කරගන්න පුළුවන්. හැබැයි ආධ්‍යාත්මික ජීවිතය ළඟා කර යුත්තේ කාටවත් පේන්නවත්, කැපී පේන්නවත්, ඒකෙන් කීයක් හරි හම්බ කරගන්නවත් නෙවෙයි. තමන්ගේ අභ්‍යන්තර ප්‍රීතිය උදෙසයි. අභ්‍යන්තර ප්‍රීතිය උපරිමයෙන්ම සදහටම ළඟා කරගත්ත කෙනාට දිව්‍යමය ප්‍රීතියවත් නිර්වාණ සුවය, නිර්වාණ ප්‍රීතිය, අපි කවුරුත් බලාපොරොත්තු වෙන ප්‍රීතිය ළඟා කරගන්න පුළුවන්. දැනට අපි දන්න විදිහට අපි ලෝකේ එකට අවිලා ඉන්නවා මේ වෙනකොට. සුව කිරීමේ ප්‍රතිශතය තුලිනු වැඩිම ලෝකයේ රෝගීන් එකතු වෙන තැන විදිහට දෙව්සු භූමිය අද ලෝකයේ අංකයකට අවිලා තියෙනවා. ඊළඟට අපි සන්තෝෂයටපත් වෙනවා අපි එහෙම සාර්ථක දෙයක් කිරීම පිළිබඳව. ඊළඟට දෙයක් එහෙම සාර්ථක නැත්නම් ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් අපිත් එක්ක ඉන්නේ නැහැ. වටේලා මොඩියෝ නෙමෙයි එන ඔක්කොම මෙතන නූගත්ම කෙනාගේ ඉඳලා ඉහළ මහාචාර්යවරයා දක්වාම සමාජයේ තරාතිරම් වල අපිට ඇවිත් තියෙනවා. දත්තයන් තියෙනවා අපිට යම් යම් රාජකාරී ප්‍රශ්න දැනි කරන්න බැරි වුණාට අද සමාජයේ ඉහළම තලයේ ඉඳලම නොඑක් තරාතිරම් වල නොඑක් ක්ෂේත්‍රයන් වල අපි ළඟ ඇවිල්ලා සුව වෙලා අපි පටිගත කරලා තියෙනවා. නමුත් YouTube ඔස්සේ ඒක එයාලගේ අවසර නැතුව අපිට ප්‍රචාරය කරන්න අපහසු නිසා අපි දාන්නේ නැති වුණාට අපිට අත්දැකීම් තියෙනවා. ඒ නිසායි අපි ළඟට හැමෝම ඉන්නේ සාර්ථක නිසායි. වෛද්‍යවරුම කොයිතරම් තෝගයක් අපි ළඟට ඇවිත් තියෙනවද? විශේෂඥ වෛද්‍යවරු කොච්චර ඇවිත් තියෙනවද? ඒ අයගේ දෙමව්පියෝ, ඒ අයගේ පවුලේ අරගෙන ඇවිල්ලා අපි සුවපත් කරලා තියෙනවා. ඒ අය අපිට කිව්වෙත් ඒ අයට පුළුවන් 125ක් විතර රෝග ලක්ෂණ නැති කරන්න පුළුවන්. 100% සුව කිරීම හැකියාව නැහැ. ඔබතුමාට මේ 100%ක්ම රෝගී නිට්ටාවට සුව කිරීම හැකියාව තියෙනවා කියලා ප්‍රසිද්ධියම කියලා අපි ඒක පරිගත කරගෙන තියෙනවානේ. ඉතින් ඒක නිසායි අපේ මේ ක්‍රමවේදය තුල බොහෝ අය සුව වෙන්නේ, කීප දෙනෙක් සුව නොවෙන්නේ. ඔබතුමා මේ ආස්ථාවේ අපිට පැහැදිලි කරලා දුන්නා මොකද්ද ආධ්‍යාත්මික ශක්තිය කියන්නේ, කොහොමද ඒ ආධ්‍යාත්මික ශක්තිය ළඟා කරගන්නේ කියන එක. ඔබතුමා රෝග සුව කරන්නේ මේ ආධ්‍යාත්මික ශක්තියෙන් කියන එක. ඔබතුමාගේ අරමුණ මොකක්ද මේ වගේ රෝගීන් සුවපත් කරගෙන යන්න? ඔබතුමාට මේකෙන් ලැබෙන ප්‍රතිලාභයක් තියෙනවද? පැහැදිලිවම ප්‍රතිලාභයක් තියෙනවා. ප්‍රතිලාභයක් කියන්නේ මුදලින් ගන්න ප්‍රතිලාභයක් නෙවෙයි. ඒ ප්‍රතිලාභය තමයි සංසාර ගමනට අපි යුතු කරගන්නා ලකුණු වල ප්‍රතිලාභය. ඊළඟට ඇයි මේ දේ කරන්නේ කියලා. මේ දේ කරන්නේ හේතු දෙකක් නිසායි. මේ සුව කරගෙන හේතු දෙකක්. පළවෙනි එක තමයි අද විශාල වශයෙන් රෝග නිසා අපේ සමාජයේ ලංකාවේ ප්‍රධානයි ව්‍යසනයටපත් වෙගෙන යනවා. සුව වෙන්නේ නැහැ. සුව වෙන්නේ නැහැ. ඒ ක්‍රමයේදී මොකක් හෝ දෝෂයක් නිසා සුව වීමක් නැති විදිය අපි රහසක් නෙමෙයි හැමතැනින්ම ඇහෙන්නේ. අහවල් තැනට ගෙනිච්චා මල. අහවල් තැනට ගෙනිච්චා දැන් පෙට්ටියෙන් එන්නේ. දැන් අන්න ගෙනල්ලා ඇඳේ ඉන්නවා. හුස්ම ගන්න බෑ. පට ගහලා. ඇවිදගෙන ගියේ. දැන් රෝද පුටු ඉන්න. මේ වගේ දේවල් හතරකින් ඇහෙනවා. මේකට උත්තරයක් තියෙන්න ඕනේ. ඒක නිසායි දෙවියන්ගේ තීන්දුව මතයි එයාලගේ අනුදැනුම මතයි මගේ හැකියාවේ අය මට එලි කරලා පෙන්නලා මගේ යම් යම් පෙර ආත්ම භාවයන් ගැන දේවල් කියලා මතු ආත්ම භාවයන් ගැන කියලා නොඑක් දේවල් මත මාව එකඟ කරගෙන මගේ ශක්තිය මම යොදන්නේ මට ඇත්තටම භෞතික වශයෙන් මගේ ශක්තිය හීනවීම තියෙද්දි මට ගොඩක් වෙලාවට බැලුවොත් මට අවැඩ තියෙද්දි මගේ කාලය ධනය ශ්‍රමය සියල්ලම සහ ජීවිතේ කැප කරගෙන මම මේ දේ කරන්නේ කෙනෙක් කරන්නේ නැති දෙයක් කරගෙන කරන්නේ පළවෙනි ප්‍රතිලාභේ පළවෙනි කාරණේ තමයි ඒ රෝගීන් සුව වෙනවා කියන පරාර්ථ චේතනාව. ඒක තමයි අංක 1. දෙවෙනි එක තමයි ඒ තුලින් අපි ලබන අර නිර්ආමිෂ සතුට. කෙනෙක් නිරෝගීලා යනවා දැක්කම අපිට පුදුමාකාර සන්තෝෂයක් එනවා. ආරංචි රහමන් අහවල් ගෙනා දැන් සමීපෙන් ඉන්නේ අහවල් පළාතේ. ඊයේ කොල්ලෙක් ආවා. 40ක් අපි බස් එකේ ආවායේ 40 දිනාටම සනීපයි. අපි 40 දිනා වෙනවා මේ ගැන ප්‍රකාශ කරන්න ඊළඟ දවසුවෙට කියලා කතාවක් ආවා. විශේෂයෙන් මේ වෙලාවේ මතක් කරන්න ඕන දෙයක් තමයි මුගක් අය කතා කරලා අහනවා මේ මහත්යව හම්බෙන්න බැරිද? මහත්යව පුජ්‍යලිකව හම්බෙන්න බැරිද? මාසයක් අපිට ඉන්න බෑ. අපි ලෙඩට අමාරුයි කියනවා. නමුත් ඔබේ මම කරුණාවෙන් මතක් කරනවා මම යපින්නේ මගේ රැකියාවෙන්. මම මේ කාරණේට මගේ ආධ්‍යාත්මික ජීවිත සහ ආධ්‍යාත්මික ශක්තිය යොදවලා මේ කරන සමාජ සත්කාරය මම කරන්නේ මාසෙකට දවස් දෙකක්. මාසෙකට දවස් දෙකක් මේ වැඩේ කරන්න සුමාන දෙකක් අපි සූදානම් වෙනවා. එතකොට ඊතරු සුමාන දෙකක් පුළුවන් ද මට තව කවුරු හරි වෙනුවෙන් කැපෙන්න මට බෑ. මොකද මම රැකියාවෙන් ජීවත් වෙන්නේ. මගේ බිරිඳ රස්සාවෙන් ජීවත් වෙන්නේ. එතකොට මේ රැකියාව කරන කාලය තුල මම රෝගීන්ට සුව කරන්න පටන් ගත්තොත් මගේ රැකියාව කවදාවත් කරන්න හම්බෙන්නේ නැහැ. අනිත් එක මම මේ වගේ පණිවිඩ තුලින්
මම පුළුවන් තරම් දේ මට කියන්න පුළුවන් දේ ඔබට කියන්න. අවශ්‍ය තැන තිබුණොත් විතරක් මම දැනුවත් කිරීම කරනවා. ඒක නිසා මම මේ දෙව්සුව සේවා මාධ්‍යංශයේ මේ YouTube ඔස්සේ යන අපේ තෝරාගත් මාතෘකාව ඔස්සේ යන දේවල් වලින් විතරක් මම අවශ්‍ය දේ ප්‍රකාශ කරන්න. කෙනෙකුට පුජ්‍යලික හමුවීමක් නොදුන්නට පුජ්‍යලිකව කතා කරන්න හෝ පුජ්‍යලිකව සුව කිරීමකට නොදුන්නට මා සමග උරුණ වෙන්න එපා කියලා මම ඉතාම ආදරෙන් ඔබෙන් ඉල්ලනවා. අපේ YouTube ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා දැනුවත් වෙන ප්‍රඥාවන්ත ලෝකයට අවතීර්ණ ඔබ සියලු දෙනාටම අපි ආචාර කරනවා. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි දීපිටයි. අද මේ ආකාරයට ඉරා අඳුරපට වැඩසටහන අවසන් කිරීමට අපි බලාපොරොත්තු වෙන්නේ. ඔබට ඇති ඕනෑම ගැටලුවක් අප වෙත ඉදිරිපත් කිරීමට දෙව්සුව සේවා භූමියේදී අවශ්‍ය පහසුකම් සලසා තිබෙනවා. නැවත මෙවන් වැඩසටහනකින් හමු වෙනතුරු සමුගන්නවා අදට ඔබ සැමට තෙරුවන් සරණයි.